Chiru and you vlogs. ගොඩක් කාලෙකින් ඔන්න මම අදත් ඔයාලා හමුවට ආව අලුත් වීඩියෝ එකක් අරගෙන. අද කතා කරන්න යන වෙනස් විදිය දෙයක්. මේ කාලය ඔයාටත් මටත් අපි හැමෝටමත් ගොඩාක් අමාරු කාලයක්. අද මමත් ඔයත් රාජ භෝජනයක් වගේ ආහාර වේලක් කෑමට ගනිද්දි තවත් මිනිස්සෙක් ඉන්න පුළුවන් අනේ අද දවසේ මම මොනවද ආහාරයට ගන්න කියලා හිතන. කොහොමද අද මගේ කෑම වේල මම සම්පූර්ණ කරගන්නේ කියලා හිතන පිරිසකුත් අපිත් එක්කම මේ රටේ තුල ඉන්න පුළුවන් නෙවෙයි ඇත්තටම කිව්වොත් එහෙම ඉන්නවා. ඉතින් මම මුලින්ම යෝජනා කරන්න කැමතියි අද තමන් කන කෑම බේලෙන් කොටසක් හරි තවත් කෙනෙක් වෙනුවෙන් පරිත්‍යාග කරන්න හෝ තවත් කෙනෙක් එක බෙදා ගන්න පුළුවන් නම් ඒක ගොඩාක් වටින දෙයක්. ඉතින් මමත් අන්න ඒ විදියට කෑම වේලක් තවත් කෙනෙක් එක බෙදාගත්තා. ඉතින් මේ අද මම කතා කරන්නේ ඒ කෑම වේල ගැන. අපි ගොඩාක් වෙලාවට රයිස්, කොත්තු එහෙම නැත්නම් කෑම එකක් දෙද්දී සාම්ප්‍රදායික කෑම කිහිපයක් එකතු කරගෙන තමයි ගොඩක් වෙලාවට ඕනම ගෙදරක අපි හදන්නේ විශේෂ කෑම එකක් හදද්දී. ඉතින් මට අද හිතුණා ගැමිකමට කෑම එකක් කන්න ඕනම කෙනෙක් කැමතියි. ඉතින් ගැමිකමට වැඩි විස රසායනික ද්‍රව්‍ය මුකුත් අඩංගු නැතිව කෑම වේලක් හදාගන්න. ඉතින් එහෙම කෑම වේලක් ගැන තමයි මම අද ඔයගොල්ලොත් එක්ක කතා කරන්නේ. මම තෝරගත්ත සුදුබත්. සුදුබත් කෙසෙල් කොලේ බෙදලා 3-5 බෙදලා මාළු කරියක් හැදුවා. ඉන්දියර මිරිස් එහෙම නැත්නම් පෙට්ටි මිරිස් කරලකුත් ඒකට එකතු කරගත්තා. ඒ වගේම රාබුකොළ හොඳට හීනියට කපලා පොල්ලයකට දාලා රාබුකොළ මැල්ලුමකුත් මම හදාගත්තා. ඒ වගේම පරිප්පු ව්‍යංජනයක් සුපුරුදු පරිදි හදලා පරිප්පු ව්‍යංජනය මම ටෙම්පරාදු කරගත්තා. ඊට පස්සේ මම හිතුවා තව ඇඹුල් රහටත් මොනවා හරි තිබ්බොත් කෑමකට හොඳටම ගැලපෙනවා කියලා. ඊට පස්සේ මම බම්බෝට සම්බෝලෙකුත් හදාගත්තා. කෙසෙල් කොලේ තවලා බත් ටික බෙදලා එද්දි නම් කෑම එක හරිම ලස්සනයි. මටත් ඒ වෙලාවේ හිතාගන්න බැරුණා ඇත්තටම මේ තරම් ලස්සනට වගේම රස කියන මේ දෙකම එකතු කරලා කෑම එක හදාගන්න පුළුවන් වුණා නේද කියලා. ඉතින් එහෙම තවත් කෙනෙකුට කෑම එකක් හදලා දෙද්දී දැනෙන සතුට කියාලා නිම කරන්න නම් බෑ. කියන්න අපි හැමදාම හොඳ දේවල් කරන කට්ටියනේ. ඉතින් අපි බෙදාගමු. අපි මේ වගේ දෙයක් කරමු. තවත් කෙනෙක් එක කෑම එකක් බෙදාගෙන දේ දැනෙන සතුට කියලා නිම කරන්න බෑ. ඒ හැඟීම විඳින්න නම් ඔයා මේ ක්‍රියාව කරන්නම ඕනේ. ඔයා දැනටමත් මේ ක්‍රියාව කරනවා ඇති. කරලා බලන්නකෝ. අපි අදහස් බෙදාගමු. ඒ සතුට හැඟීම දැනෙද්දී ඔයාටත් මට වගේම සතුටක් අනිවාර්යෙන්ම දැනේ. ඉතින් මම අද ඔයාලත් එක්ක මේ වැඩේ කරන ගමන් බෙදාගන්න හිතේ මෙන්න මේ පණිවිඩය. අපි දෙයක් ජීවිතයට මහා පරිමාණයෙන් ගනිද්දී තවත් කෙනෙක් ඒ දේ ගන්න හීන දකිනා වෙන්න පුළුවන්. ඊට වඩා පහළ මට්ටමක දෙයක් ගන්න උන් බලාපොරොත්තුෙන් ඉන්න පුළුවන්. ඉතින් හැම වෙලාවෙම අපිට ලැබෙන දේ තවත් කෙනෙක් එක්ක බෙදා ගන්න පුළුවන් නම් ඒක ගොඩාක් වටින දෙයක්. විශේෂයෙන්ම කෑම බීම. කෑම එකක් කන්න තමන්ගේ බඩ පුරව ගන්නනේ. ඉතින් අන්න ඒ වගේ දෙයක් තවත් මිනිස්සෙක් එක්ක බෙදා ගන්නවා කියන්නේ ගොඩාක් ලොකු පිනක්. ගොඩාක් වටින දෙයක්. ඉතින් මම ආරාධනා කරනවා අපි ඒ වගේ දේවල් කරමු. අපි බෙදාගමු. ඔයාලා කරපු ඒ වගේ දේවල් මාත් එක්ක බෙදා ගන්න. අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න, ලයික් කරන්න. ආයෙත් දවසක හම්බ වෙමු. එතකන් පරිස්සමෙන් ඉන්න. මම chiru. Thanks for watching.